සරණයි TikTok යාළුවෝ සියලු දෙනාටම. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් මං උදව්වක් ඉල්ලන්න බලාපොරොත්තුව තමයි මේ වීඩියෝ එක කරන්නේ. මෙන්න මේ බෝධි ප්‍රාකාරය හදලා ඉවර කරගන්න කාට හරි පුළුවන් නම් අපිට උදව්වක් කරන්න. මේකට අපිට සිමෙන්ති, එතකොට වැලි, එතකොට බාස්ට්, ඒ අවශ්‍ය මුදල්, ඒ වගේම රන් වැට දෙන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් අපිට අපි නම්බරේ දාන්නම්. ඉතින් මේ බෝධිරාජානන් වහන්සේගේ දැනට අවුරුදු 10ක් විතර වෙන වයස ඇති බෝධිරාජානන් වහන්සේ නමක් මේ ඉන්නේ. ඉතින් අපිට පුළුවන් නම් උදව්වක් කරන්න මේ උතුම් බෝධිරාජානන් වහන්සේගේ වට රන්වැට ගහගන්නත්, ඒ වගේම බෝධි ප්‍රාකාරයේ වැඩ කටයුතු ටිකත් ඉවර කරගන්න උදව්වක් දෙන්න කියලා මම යාළුවෝ සියලු දෙනාගෙන්ම ඉල්ලනවා. ඉතින් කැමති අය ඉන්නවා නම් අපිට කෝල් එකක් දෙන්න. මේක පිහිටලා තියෙන්නේ මීගලෑව බණ්ඩාරගම කුරුණෑගල දිස්ත්‍රික්කයට තමයි අයිති. ශ්‍රී මහා ඊශ්වර කන්ද කුමාර පරමේශ්වරම් දේවාලය කියලා තමයි මෙතනට කියන්නේ. ඉතින් ගොඩක් වැඩ කටයුතු කරගෙන යනව බෞද්ධ වැඩ කටයුතු සිද්ධ වෙන තැනක්. ඒ වගේම එතන මාසන්නේ මේ තියෙන්නේ පිරිත් මණ්ඩපය. ඉතින් මේ පිරිත් මණ්ඩපයටත් පුළුවන් කෙනෙක් ඉන්නවා නම් උදව්වක් කරන්න. ඉතින් කම්බි ටිකයි, එතකොට ඒකට වැලි සිමෙන්ති ඕවා තමයි අවශ්‍ය වෙන්නේ. අපිට පුළුවන් නම් උදව්වක් දෙන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. නම්බර් එක බිංදුවයි හැත්තෑහතයි පනස්තුනයි දහඅටයි දෙසිය හතලිස් තුන එකක්. අනිත් නම්බරේ බිංදුවයි හැත්තෑහතයි දාසයයි පන්සීයයි පනස් එක. මේ නම්බරේට අපිට පණිවිඩයක් දෙන්න WhatsApp හරහා. ඉතින් ගොඩක් ලේසි එතකොට ඔයාලට බලන්න වුණත් පුළුවන් මෙතන එතකොට. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් පින් සිද්ධ වෙනවා. ඇත්තටම දහසක් පින් සිද්ධ වෙනවා ඔබතුමාලාට කරන කියන දේවල් හරියන්න ඕනේ. මොකද මේක දැන් අවුරුදු ගාණක් අපි ගොඩක් බැලුවා මේ වැඩ කටයුත්ත කරන්න, නමුත් කරගන්න බැරි වුණා. අපිට බලමු අපිට උදව්වක් ලබා දෙන්න. තෙරුවන් සරණයි සියලු දෙනාටම.